Oi, video kan dekat. අපි අද වෙල්ලින් අලුත්ම වර්ක් එකක් කරන්න ඔයාලා වෙනවා මෙතන IKEA එක home finishing සිංගප්පූරුවේ තියෙනවා බ්‍රාන්චස් දෙකක් අපි වෙල්ලින් ඉන්නේ ඇලෙක්සැන්ඩර් එකට අනිත් එක තියෙන්නේ ටැම්පනිස් වල අපි අතුලට ගිහලා බලමු මොනවද අතුලේ තියෙන්නේ කියලා IKEA ගේ අතුලට වෙල්ලින්නේ දැන් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ඔක්කොම home designs decorations දාලා තිනවා ඊට අමතරව interior designs දාලා තිනවා ඔයාලට පොඩි idea එකක් ගන්න ඒ වල කොහොමද තියෙන්නේ කියලා අපි ගිහලා බලමු කොහොමද මේකේ interior designs තියෙන්නේ කියලා මම මේ දැන් හිටියෙත් ඒ වගේ තැනක අපි ඉස්සරහ ගිහලා බලමු සිංගප්පූරුවදී එන්න ඕන තැනක් තමයි IKEA කියලා කියන්නේ. මොකද ඔයාලට මෙතෙන්ට ආවට පස්සේ බලා ගන්න පුළුවන්. ඔයාලට ගෙදරට අවශ්‍ය කරන හැමදේම ඩෙකොරේට් කරගන්න කොහොමද? ඉන්ටීරියර් ඩිසයින්ස් හැමදේම මෙතන තියෙනවා. ඔයාලට ඇවිල්ලා බලා ගන්න පුළුවන්. සිංගප්පූරුවට આવොත් අනිවාර්යෙන් ඔයා IKEA එකට එන්න. ඇවිල්ලා බලා ගන්න පුළුවන්. අපි ඉස්සරහට බලමු. කොහොමද මෙතන මෙයාලා ඩිස්ප්ලේ කරලා තියෙන්නේ? ගියක් ඇතුළත ඔයාලට අඩුම වීදමකින් පොඩිම ඉඩකින් ගේ ලස්සන කරගන්න කොහොමද? අපි කියලා බලමු කොහොමද කරන්නේ. ජනගහනය වැඩිවීමත් එක්ක ඊට ප්‍රශ්නෙත් එක්ක ඔයාලට බඩු තියා ගන්න බැරි ප්‍රශ්නයක්. මම ඔයාලට කලින් විසඳුමක් පෙන්නන්න ඕන බලන්න. ගත්තා. එදක් විදිහට පාවිච්චි කරනවා. කොහොමද? මීට වඩා පුංචි නා මීට වඩා පොඩි නා ඔයාලට බලා ගන්න පුළුවන් මීට වඩා අඩු ෆෝමැට් එකක් තියෙනවා අපි බලමු මම ඔයාලට පෙන්නන්නම් එන්න යන්න We'll be right back.
කියලා ඒ කියන්නේ පොඩිම ඉඩ පරාසකින් ඔයාලා හැමදේම එකම තැනින් තියෙනවා. බලා ගන්න පුළුවන් මෙතන කීයක් සෝම එක තියෙනවා. ඊළඟට ඔයාලගේ දෙවියන්ගේ තියා ගන්න පුළුවන් හැමදේම දාලා දෙනවා. පොඩි ඉඩකින් පොඩිම වීද කරගන්න පුළුවන් ෆෝන් එක. මා ලස්සන ඉන්නවා. ලිවිං රූම් එක හදාගන්න මට කැමති විදිහට මගේ ගෙදර කැමති විදිහට හදාගන්න ඕන විදිහට මෙතන හැමදේම තියෙනවා. ඉතින් මට මොනවා හරි හදාගන්න ඕන නම් මෙතනට ඇවිල්ලා හැමදේම බලාගෙන මෙතන ඉන්න උදව් කරන කට්ටිය මේ යාළුවන්ගේ නම් ඉස්සෙන් අරගෙන හැමදේම කියලා දෙනවා අපිට අඩු කොස්ටෙන් කොහොමද කරගන්නේ කියලා ගෙදරටම එලා උදව් කරනවා. ඔයාලා ඇවිල්ලා බලන්න පුළුවන් වෙන්නේ කියලා. මෙතන ගොඩක් දේවල් තියෙනවා අලුත්ම දේවල්. ඒක හදාගෙන ලිවිං රූම් එකට ඇවිල්ලා ඉන්නේ. ඔය වයර් ටික වෙන්න කියලා බලමු. හැමදේම තියෙන එක ලස්සන. ඔය පොඩ්ඩක් බොන්න පුළුවන්. එතන මේක වහින්නේ. හරි සරලයි. මේක තියෙනවා. ෆ්‍රිජ් එක තියෙනවා. මෙතන තියෙනවා. හොට් ප්ලේට් තියෙනවා. ඊට පස්සේ අවදිනවා මෙතන. අවන් එක තියෙනවා. හරි පොඩිම කිචන් එකක් තියෙන මෙතන. ඉතින් එහා පැත්තේ තියෙනවා ලිවිං රූම් එක, බෙඩ් රූම් එක. හැමදේම පොඩියට තියෙනවා. බලන්න පුළුවන් කොහොමද කියලා. හරි සරලයි පොඩි. ඩිසයින් කරන්නේ කොහොමද කියලා ඔක්කොම දාලා දෙනවා මෙතන. පොඩි දෙකින් කරගන්න කොහොමද කියලා දාලා දෙනවා. ඉතින් පොඩි අඩු වේදමින් කරගන්න කොහොමද කියලා දාලා දෙනවා. බලන්න පුළුවන් මාර්කට් එක. ඉස්සෙකේ වල අන්තර ටයිම් එක කියලා දාලා දෙනවා. ඒරියා එකට එඩි බෑස්සා තියෙනවා බබාලගේ හැමදේම තියෙනවා පොඩි කාලේට යන්නේ නැහැ. පොඩි කාලේට යන්නේ.